සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ Azon Science Academy YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි අරගෙන එන්නේ පාඩම් කරන කට්ටියට පාවිච්චි කරන්න පුළුවන් හොඳම ටෙක්නික් එකක් වන Pomodoro Method එක. එතකොට අද අපි මේ වීඩියෝ එකෙන් අරගෙන එනවා ඔයගොල්ලන්ට Pomodoro Method එක හරියටම පාවිච්චි කරන්නේ කොහොමද, මේකේ ඉතිහාසය මොකක්ද, මේකෙන් හොඳම ප්‍රතිඵල නෙලා ගන්න කොහොමද කියන එක. ඔයා සමහරවිට මේ වෙනකොටත් Pomodoro Method එක පාවිච්චි කරන කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි ඔයා ඒක වැරදියට පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. ඉතින් ඔයා මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉඳලා හරියටම Pomodoro Method එක පාවිච්චි කරන්නේ කොහොමද සහ මේකෙන් උපරිම ඵල ප්‍රයෝජන ගන්න කොහොමද කියන එක ගැන දැනගන්න රැඳී ඉන්න අපිත් එක්ක. Hey kid, don't ever let them get inside your head. They'll tell you what to do in life instead. Pomodoro Method එකේදී වෙන්නේ සරලවම කිව්වොත් අපි පාඩම් කරන්න යොදා ගන්න කාලය මිනිත්තු 25 කොටස් වලට බෙදා ගන්න එක. උදාහරණයක් විදිහට කිව්වොත් අපි මිනිත්තු 25ක් අරගෙන පාඩම් කරනවා. හැබැයි ඊට පස්සේ මිනිත්තු 5ක බ්‍රේක් එකක් ගන්නවා. ඒකෙන් පස්සේ ආයෙම මිනිත්තු 25ක් පාඩම් කරනවා. මේ විදිහට මිනිත්තු 25 කොටස් වලින් පාඩම් කරගෙන යන එක තමයි Pomodoro Method එකේදී වෙන්නේ. හැබැයි මේ මිනිත්තු 25 ඇතුළතදී අපි පාවිච්චි කරන්නේ Pomodoro Technique එක විතරයි. අපි දන්න වෙනත් study tips මේක ඇතුලේ පාවිච්චි කරන්නේ නැහැ. එතකොට මේක තනිවම පාවිච්චි කරන්න ඕනේ. ඒ වගේම කිසිම කියන්නේ අපේ අවධානය බිඳීමක් වෙන ක්‍රියාවක් මේ විනාඩි 25 ඇතුලේ නොවෙන්න අපි වග බලා ගන්න ඕනේ. එතකොට මිනිත්තු 25න් 25ට පාඩම් කරගෙන යන එක තමයි මේ ටෙක්නික් එකේ මේන්ම දේ. ඊට පස්සේ මම කියන්නම් මේකට කොහොමද මේ Pomodoro කියන නම ආවේ කියලා. මේක ලෝකෙට හඳුන්වා දෙන්නේ 1980 අගභාගයේ විතර Francesco Cirillo කියන කෙනා. මෙයා ඒ කාලේ වෙනකොට යුනිවර්සිටි එකක ඉගෙන ගන්න ස්ටුඩන්ට් කෙනෙක්. එතකොට මෙයාට පාඩම් කරන්න තිබ්බ ගැටලු මග හරවා ගන්න තමයි මෙයා මේ ක්‍රමේ හොයාගෙන මේක ලෝකෙට ඉදිරිපත් කරලා අවසාන මෙයා 1990 ගණන් වලදී පොතක් පවා ලියලා පබ්ලිෂ් කරනවා. එතකොට මේකට Pomodoro කියන නම ආවේ එයා අර වෙලාව බලාගෙන විනාඩි 25න් පස්සේ විනාඩි 5ක බ්‍රේක් එකක් ගන්න එලාම් එක තියාගන්න එයා පාවිච්චි කරලා තියෙන්නේ එයාගේ කිචන් එකේ තිබුණ මොනවාද තක්කලි ගෙඩියක හැඩයක් තියෙන ටයිමර් එකක්. එතකොට අර ඉතාලි වලින් තක්කලි වලට කියන්නේ Pomodoro හින්දා තමයි මේකට Pomodoro Method එක කියලා නම දාන්නේ. එතකොට ඔයාලට මොනවාද පාවිච්චි කරන්න පුළුවන් ටයිම් එකක් විදිහට පොඩි ඔරලෝසුවක් එහෙම නැත්නම් බිත්ති ඔරලෝසුවක් මොකක් හරි එකක් වෙලාව බලාගෙන පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මම ඔයගලන්ට යෝජනා කරනවා ස්මාර්ට් ෆෝන් එකක් හරි පොඩි ෆෝන් එකක් හරි පාවිච්චි කරන්න එපා. ඔයගොල්ලන්ගේ මේ ඉන්ටර්වල්ස් තියාගන්න. ඒකට හේතුව තමයි අපි ඉන්ටර්වල්ස් තියන්න හරි මොනකට හරි ෆෝන් එකක් පාවිච්චි කරොත් ෆෝන් එක ළඟ තියෙද්දි ඒකට නොටිෆිකේෂන්ස් එනවා, මැසේජස් එනවා. එතකොට අපි ඒව කෙරෙහි අවධානය යොමු කරන්න ගියොත් අර විනාඩි 25 ඇතුලේ හරියටම පාඩම් කරගෙන යන්න අපිට බැරි වෙනවා. ඒකින්ද ඔයගොල්ලෝ පොඩි මොකක් හරි වෙන ඔරලෝසුවක් පාවිච්චි කරන්න ෆෝන් එකක් ස්මාර්ට් ෆෝන් එකක් පාවිච්චි කරන්නේ නැතෝ. මම කිව්වා Pomodoro Technique එකේදී වෙන්නේ විනාඩි 25න් 25ට පාඩම් කරගෙන යනවා කියලා. විනාඩි 25ක් පාඩම් කරලා විනාඩි 5ක බ්‍රේක් එකක් ගන්නවා. ආයෙ ළඟ විනාඩි 25ක් පාඩම් කරනවා. එතකොට මෙහෙම සෙට් 4ක් පාඩම් කරනවා. එතකොට ඒ කියන්නේ විනාඩි 25ව 4ක් පාඩම් කරලා තියෙනවා අපි. ඒ 4ක් පාඩම් කරායින් පස්සේ අපි ලොකු බ්‍රේක් එකක් ගන්නවා. ඒක සමහරවිට පැය කාලක පැය භාගයක වගේ බ්‍රේක් එකක් වෙන්න පුළුවන්. එතකොට මේ බ්‍රේක් වලදී අපි මොනවද කරන්න කියලාත් මම කියන්නම්. විනාඩි 25කට පස්සේ ගන්න විනාඩි 5 බ්‍රේක් එකේදී අපි පොත් මේස් පාඩම් කරනවා. පොත් මේසෙම ඉන්නේ නැහැ. හැබැයි මොනවාද ස්මාර්ට් ෆෝන්, කම්පියුටර් එකක්, ලැප්ටොප් එකක් ඒ වගේ වෙන අපේ මොනවා හරි අපි ආස දේවල් කරන්න ඒ කාලේ යොමු කරන්නේත් නැහැ. ඒ විනාඩි 5 බ්‍රේක් එකේදී අපි පොඩ්ඩක් කාමරෙන් එළියට ගිහිල්ලා අම්මලා තාත්තලා එක්ක කතා කරලා නැත්නම් වටපිට බලලා ඒ විනාඩි 5 ඉවර වෙන්න කලින් ආපහු ඉක්මනට ඇවිල්ලා පාඩම් කරන තැන වැඩ පටන් ගන්න ඕනේ. හැබැයි අර සෙට් 4 ඉවර කරලා ගන්න ලොකු බ්‍රේක් එකේදී අපිට පුළුවන් කැමති නම් සෝෂල් මීඩියා යූස් කරන්න, එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ ලන්ච් බ්‍රේක් එක ගන්න, කාත් එක්ක හරි කතා කරන්න, අන්න ඒ වගේ දෙයකට අවධානය යොමු කරන්න පුළුවන්. එතකොට ඕගොල්ලන්ට මේක ටිකෙන් ටික දියුණු කරගෙන යද්දී ඔයාලට පුළුවන් වෙනවා මේ විනාඩි 25 මීට වඩා ලොකු කාලවලට වෙන් කරගන්න.
සාමාන්‍යයෙන් මේ ටෙක්නික් එකේදී කියන්නේ විනාඩි 25 තමයි පටන් ගන්න ඕන විදිහ. ඊට පස්සේ මේක සතියක් දෙකක් කරගෙන ගිහිල්ලා මේක විනාඩි 50ක් දක්වා දික් කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ මිනිත්තු 50ක් එක දිගට පාඩම් කරනවා නම් ඊට පස්සේ බ්‍රේක් එක විදිහට විනාඩි 10ක් ගන්න පුළුවන්. ඒ කියන්නේ මිනිත්තු 50ක් පාඩම් කරනවා විනාඩි 10ක බ්‍රේක් එකක්. ආයෙ මිනිත්තු 50ක් පාඩම් කරනවා විනාඩි 10ක බ්‍රේක් එකක්. එහෙම සෙට් 4ක් කරලා ඊළඟට ලොන්ග් බ්‍රේක් එකක් ගන්න පුළුවන්. ඒක විනාඩි 50ට ඔයගොල්ලෝ එන්න ඕනේ. අර 25 එක හොඳටම ප්‍රැක්ටිස් කරාට පස්සේ. දැන් මේක පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වෙන්න පුළුවන්. සමහර කෙනෙක්ට මේ මිනිත්තු 25 මුලින්ම පටන් ගත්තාම එක තැනක ඉන්නත් අපහසු වෙන්න පුළුවන්. එකම දෙයකට අවධානය යොමු කරලා. හැබැයි අපි මේක දිගින් දිගට පුරුදු කරගෙන යද්දි මේක හරිම සිම්පල් දෙයක් වෙනවා. ඒකට මේක විනාඩි 25න් 25ට කරගෙන යද්දි ටික කාලයක් යද්දි අපිට දැනෙනවා මේ 25ට වඩා මට ඉන්න පුළුවන්. මිනිත්තු 25ට වඩා එක දිගට ફોකස් කරගෙන වැඩක් කරගෙන යන්න පුළුවන් කියන එක. අන්න එතනදී ඔයාලට පුළුවන් මිනිත්තු 25 මිනිත්තු 50 දක්වා දික් කරගෙන දෙවෙනි මේ මෙතඩ් එක විදිහට ඒක කරගෙන යන්න. මේ Pomodoro Technique එක කරද්දී අපි මේ විනාඩි 25 පටන් ගන්න කලින් අනිවාර්යයෙන්ම අපි ඒ දවසේ පාඩම් කරන්නේ මොනවාද? ඒ පාඩම් කරන ටික මට මේ වගේ කොටස් කීයකින් ඉවර කරගන්න පුළුවන් වේද කියලා දාලා ප්ලෑන් එකක් හදාගන්න ඕනේ. එහෙම නැත්නම් අපි පාඩම් කරන්නේ විනාඩි 25 පටන් අරගෙන ඒක ඇතුළතදී මොනවද කරන්නේ? දැන් මම මොකද්ද කරන විෂය කියලා මේ ප්ලෑන් කරන්න අරගෙන හරියන්නේ නැහැ. එහෙනම් මේ ටෙක්නික් එක පටන් ගන්න කලින්ම අපි ගාව ප්ලෑන් එකක් තියෙන්න ඕනේ. මම අද දවසේ කරන්නේ මේවා ටික. මම Pomodoro cycle කීයක් කරනවද කියන එක. ඒකත් මෙහෙමයි. ඔයාලට පළවෙනි දවසේ Pomodoro cycle එකක් දෙකක් වෙන්න පුළුවන් කරගන්න පුළුවන් නේ. හැබැයි මේ ටෙක්නික් එක මේ ප්‍රැක්ටිස් කරගෙන ගියාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා මේ Pomodoro Method එකේ චක්‍ර 5ක් 6ක් වුණත් එක දවසක් ඇතුළතදී කරගන්න. ඔයා ඒ තත්ත්වයට යනවා කියන්නේ ඔයා මේ ටෙක්නික් එකේ හොඳ පළපුරුදු කෙනෙක් බවට පත් වෙනවා. ඒ වගේම මේකෙන් උපරිම ඵල නෙලා ගන්නත් පුළුවන් වෙනවා. මේකේ තියෙන හොඳම ප්‍රයෝජනයක් තමයි ඔයාගේ කාලය කරගෙන වැඩ ටික කරගන්නවට පුළුවන් වෙනවා. ඒ වගේම ඔයාගේ වැඩ ටික අර ගොඩ ගැහිලා තියෙන්නේ මම කොහොමද මේවා ටික කරගන්නේ කියලා එන ස්ට්‍රෙස් එක මගේ අරගෙන වාට අර කොටසෙන් කොටසට බෙදෙන හින්දා වැඩ ටික කරගෙන යන්න පුළුවන් වෙනවා. ඉතින් එහෙනම් අපි මේ වගේ තවත් වැදගත් වීඩියෝස් ඔයගලන්ට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා අපේ ඉගෙනීම සහ පාඩම් කරන ක්‍රම සහ විදි සම්බන්ධව. ගොඩක් ස්තුතියි අපේ වීඩියෝ එක බලුවට. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න. ඒ වගේම මේ ටෙක්නික් එක පාවිච්චි කරනවද කියලා අපිට comment කරන්න. ඉස්සරහට මේක ඔයගොල්ලෝ පාවිච්චි කරලා බලලා ඔයගොල්ලන්ගේ අත්දැකීම් කොහොමද කියලා comment එකක් තියන්න අමතක කරන්න එපා. ඉතින් අපි ඉස්සරහට බලාපොරොත්තු වෙනවා Azon Science Academy channel එකෙන්ම study vlogs උත් ඔයගොල්ලන්ට අරගෙන එන්න. ඒ කියන්නේ අපි මේ කියලා දෙන study techniques කොහොමද ඇත්තටම පාවිච්චි කරන්න කියලා ඔයගොල්ලන්ට vlogs විදිහට අරගෙන එන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලෝ පොඩි comment එකක් දාන්න. එහෙම vlogs දැම්මොත් ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයිද? එහෙම vlogs වලට ඔයගොල්ලෝ කැමතිද? එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මොන වගේ videos ද අපෙන් ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. සුබ දවසක්.